දැන් එක එක සබ්තකහරේ මර ගිනා දෙක මස්සද කොටොන් එබා අඹරා පොණුවලව්වා දැන් අවුන් බයලසින් කොබාත සබ්තකි බයදේරුක තෆාතික සබ්තන් එබහුරි මෙහර එස් සබක මි ඔන්නනි මි මාලේගේ ඇඩ්‍රස් නෝන්න මස්සද දැන් මේ වාගතකි අවුන් මේ හොෂාලා බය මස්සතකි නවත ගින මස්සතකි ගේ හිමනේ මස්සතක තීගේ මස්සත ඒ ගානු නොන්න ගොතට අවුන් මෙන්ටක එහෙන් කෝටක මාලේ ගහුන්න ක්‍රිමිනල් කෝට ෆියවා එහෙන් කෝටක හොෂේලේ ගොතක නු ගානු නු මෙති කි ඒ වරුන් මෙ මිජෙහනි එරෂ මි මාෆ් කරෝ මි ක්‍රිමිනල් කෝට ෆොනුව දැන් ක්‍රිමිනල් කෝට ෆොනුව මේ කෝට මිදාළු වනි මි මාලේ ඇඩ්‍රස් නැති එක ඇති වන්නේ මස්සද බලෙන් නු ගන්නන මෙ දැන් මි වාගතක මිසාදක ෆෝම් මුලක මිහ ෆෝම් මුලක බ එන දිරිවුල එතනක බොඩුවි එතනක ගැන මස්සතක ති බේරුම් කුරි එනගේ මාලේ ගෙඩ්‍රේ නෝන්නන් අනුමනක මාලේ ගෙඩ්‍රේ හොදේන ගොත වෙස් නෝන්නන්